හරියාලුවනේ ඉතින් සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ IT මද්දෝ කියන YouTube channel එකට ඉතින් ඔයා video එකට එන්න කලින් දැක්කේ නැති photo කීපයක් ඉතින් ඒ photo හැදුවේ මම mobile phone එකෙන් ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ නම ගහලා මෙන්න මේ වගේ ලස්සනට ඔයාලට කැමති දෙයක් මෙතන type කරලා ඔයාටත් මෙන්න මේ වගේ ලස්සන photo හදාගන්න ඉතින් අපි මේ ටික video එකට කොහොමද මෙන්න මේක හදාගන්නේ කියලා ඔයා තාමත් මගේ YouTube channel subscribe කරලා අනිවාර්යෙන් subscribe කරන්න ඉතින් එහෙනම් notification එකත් on කරගන්න notification එක on කරගත්තොත් තමයි මම ඊළඟට අලුතින් එන්න මෙන්න මේ වගේ ලස්සන video ඔබලගේ phone එකට notification එක කරහා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ ඉතින් අපි මේ ටික තා කරන්න තුව අපි යමු video එකට හරි යාළුවනේ අපි video එකට ඇහිලා ඉන්නේ ඉතින් ඔයාලට ඉස්සල්ලාම application එක download කරගන්න වෙනවා pixart කියලා ඉතින් මේක play store download කරගන්න පුළුවන් ඉතින් මම පළවෙනියට link එකක් දාලා තියන්නම් description එකේ ඉතින් ඔයාලට ඒකෙන් මෙන්න මේ application එක download කරගන්න පුළුවන් ඉතින් download කරගෙන ආව phone එකට install කරගන්න ඕනේ ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම දාලා තියන්නම් දෙවෙනියට link එක ඉතින් ඒ දෙවෙනියට link එක click කරන්න එන්න එක තමයි photo තියෙන්නේ ඉතින් අපි බලමු කොහොමද එන්න එකේ photo download කරගන්න තියෙන්නේ කියලා ඉතින් ඔයා දෙවෙනි link එක click කරාම බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ වගෙන් අහනවා මොකෙන්ද open කරගන්න ඕනේ කියලා browser එක. ඉතින් ඔයා Google Chrome තෝරගන්න. හරි Google කිරේ click කරලා ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ තැනකට ඔයා open වෙනවා. ඉතින් මෙතන කියනවා password ගහන්න කියලා. ඉතින් ඔයා මෙතන ගහන්න ඕනේ 33 22 කියන password එක ගහන්න. ඉතින් මම දැන් ගහනවා. ඉතින් ඔයා password එක ගැහුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා submit button එක. ඉතින් මෙන්න මේ කුඩ එක මෙන්න එහෙම click කරන්න. මෙම ක්ලික් කරගත්ත එකම ඔයා තප්පර 5ක් ඉන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි වෙලාවකින් මෙන්න මේ වගේ ආයෙත් ඔයාගේ මොකෙන්ද ඕපන් කරන්න කියලා ඉල්ලනවා. ඉතින් ඔයා මෙන්න මේ Google Chrome කියන බ්‍රවුසර් එක ක්ලික් කරන්න. ඉතින් බ්‍රවුසර් එක ක්ලික් කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ ෆොටෝ ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම තව ෆොටෝ ටිකක් දාලා තියන්නම් ඔයාට. ඉතින් ඔයාලට කොහොමද බලමු මෙන්න මේ ෆොටෝ ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේ ඔක්කොම ෆොටෝ ටික ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඔයා එක ෆොටෝ එකක් උඩ ක්ලික් කරන්න. එක ෆොටෝ එකක් උඩ ක්ලික් කරාම බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලට මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් icon එක. ඉතින් මෙන්න මේ icon එක ක්ලික් කරපු ගමන් ඔයාගේ ෆෝන් එකට මෙන්න මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මෙන්න එහෙම මේ ෆොටෝ ඔක්කොම ටික ඔයා ඩවුන්ලෝඩ් කරගන්න. හරි ඉතින් ඩවුන්ලෝඩ් කරගෙන ඔයා යන්න ඕනේ අර pixel app කියන ඇප්ලිකේෂන් එක. ඉතින් දැන් මම මේකෙන් අයින් වෙනවා. ඔයාලට මේ ඩවුන්ලෝඩ් කරගන්න හැටි තමයි මම මේ කියලා දුන්නේ. ඉතින් ඔයා දැන් ඕපන් කරගන්න ඕනේ මෙන්න මේ pixel app කියන ඇප්ලිකේෂන් එක. ඉතින් pixel app කියන ඇප්ලිකේෂන් එක ඔයා මුලින්ම ඕපන් කරගත්තාම බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන new text කියලා එකක් තියෙනවා. ඉතින් අපිට මේක අවශ්‍ය නැහැ. ඉතින් අපිට මේක delete කරගන්න ඕනේ. ඉතින් delete කරගන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන dustbin icon එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ icon එක උඩ මෙන්න මෙහෙම click කරන්න. මෙහෙම click කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන okay කියලා icon එකක් තියෙනවා. ඉතින් මෙන්න මේකත් උඩ මෙන්න මෙහෙම click කරන්න. මෙහෙම click කරපුවම ගමන් අර text එක අයින් වෙලා ගියා. හරි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන icon එකක් තියෙනවා. මෙන්න මේ icon එක උඩ මෙහෙම click කරන්න. මෙහෙම click කරලා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තට යන්න ඔයා. මේ පැත්තට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා from gallery කියලා. ඉතින් මෙන්න මේක උඩ මෙන්න මෙහෙම click කරන්න. මෙහෙම click කරපුව ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ phone එකේ තියෙන gallery එක open වෙනවා. ඉතින් මම ඉස්සෙල්ලාම කුවාර photo එක download කරගන්න කියලා. ඉතින් ඔයා අනිවාර්යෙන්ම මේ photo එක download කරන්න. ඉතින් ඔයා download කරගත්ත photo ටික මෙතනට add කරගන්න ඕනේ. ඉතින් ඔයාට පුළුවන් වෙන්නේ එක photo එකක් add කරගන්න විතරයි. ඉතින් ඔයා ඉස්සෙල්ලාම එකක් හදලා ඉන්න. ඉතින් මම දැන් එකක් තෝරගන්නවා ඔයගොල්ලන්ට හදලා පෙන්වන්න ඕන නිසා. ඉතින් මම photo එකක් උඩ මෙන්න මෙහෙම click කරනවා. මෙන්න මෙහෙම click කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ message එකක් එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන crop කරගන්න ඕන නම් crop කරගන්න ඔයාලට අවශ්‍ය ගන්නට. ඉතින් ඔයාලට අවශ්‍ය නැත්නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙන හරි icon එක. ඉතින් මෙන්න මේ හරි icon එක උඩ මෙන්න මෙහෙම click කරන්න. මෙහෙම click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ photo එක මෙන්න මේ වගේ full screen එකටම add වෙනවා. ඉතින් ඔයාලට ඊට පස්සේ තියෙන්නේ මේකට මොකක් හරි නමක් type කරගන්න. ඉතින් ඔයා හිතන්න ඕනේ ඔයාලට මොකද්ද type කරගන්න ඕනේ නම කියලා. ඉතින් ඔයාලට කැමති නම් මෙතන type කරගන්න පුළුවන්. ඔයාගේ නම වුණත් ඔයාලට ඕන එකක් type කරගන්න පුළුවන්. ඉතින් බලමු කොහොමද එන්න එක type කරගන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ධන icon එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ icon එක උඩ මෙන්න මෙහෙම click කරන්න. මෙහෙම click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා text කියලා icon එක. ඉතින් මෙන්න මේක උඩ මෙන්න මෙහෙම click කරන්න. මෙහෙම click කරාම බලා ගන්න පුළුවන් ඔයාලට උඩ new text කියලා එකක් ආවා. ඉතින් ඔයාලට එක මේක touch කරලා මෙන්න මෙහෙම ඔයාලට මෙන්න මේ ගන්නට වගේ මැදට ගෙන්න ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන පොඩි dot එකක්. ඉතින් මෙන්න මේක උඩ එකපාරක් click කරලා මෙන්න මෙහෙම අදින්න. එතකොට බලා ගන්න පුළුවන් මෙන්න මේක ලොකු වෙනවා. ඉතින් ඔයාලට මේක අවශ්‍ය ගන්නට හදා ගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මම මේක දෙපාරක් touch කරනවා මෙන්න මෙහෙම. මෙහෙම touch කරලා ඔයාලට මෙතන කැමති එකක් type කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ නම උනත් type කරගන්න පුළුවන්. ඉතින් ඔයා සිංහලෙන් type කරගන්න හිතාගෙන ඉන්නවා නම් ඔයාලට අනිවාර්යයෙන්ම Unicode භාවිතා කරන්න වෙනවා.
ඉතින් අපි බලමු කොහොමද සිංහල යුනිකෝඩ් භාවිතා කරලා මේව ටයිප් කරගන්නේ කියලා. ඉතින් ඔයා හිතනදි මොකටද අපි සිංහල යුනිකෝඩ් වලින් ටයිප් කරගන්නේ කියලා. ඉතින් අපි එහෙම ටයිප් කරගන්නේ අපේ අකුර වල ෆොන්ට් එක වෙනස් කරගන්න පුළුවන්. එහෙම වුණාම ඒ කියන්නේ ලස්සන ෆොන්ට් එකක් අපිට දාගන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ හෙළවුරු වගේ තියෙනවා නම් එහෙම ටයිප් කරගන්න පුළුවන්. ඒ වුණාට ඒකේ ෆොන්ට් එක වෙනස් කරගන්න බෑ. ඒ තියෙන ෆොන්ට් එකේම තමයි අපිට අකුරු ටයිප් කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක නිසා තමයි අපි මේ සිංහල යුනිකෝඩ් වලින් ටයිප් කරගන්නේ. ඉතින් බලමු කොහොමද සිංහල යුනිකෝඩ් වලින් ටයිප් කරගන්නේ කියලා. ඉතින් මම මේ ඇප් එක මෙහෙම්ම තියදී ආයෙත් මම බැක් වෙනවා. ඉතින් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා මෙන්න මේ ඇප්ලිකේෂන් එක. ඉතින් මම මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ දාලා තියන ලින්ක් එකක් තුන්වෙනියට. ඉතින් ඔයාලට මේක ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඩවුන්ලෝඩ් කරගෙන ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ආ ඉන්ස්ටෝල් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ ඇප්ලිකේෂන්. ඉතින් මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ ඩේටා ඔන් වෙලා තියෙන්න ඕනේ සිංහලෙන් ටයිප් කරනකොට යුනිකෝඩ් වලට කන්වර්ට් වෙන්න. ඉතින් අනිවාර්යයෙන්ම මේ ඇප්ලිකේෂන් එක නෝනම් ඩේටා ඔන් එකේ තියාගෙන යන්න ඕනේ. හරි, ඉතින් මම මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගෙන තියෙන. ඉතින් ඔයාලට අනිවාර්යයෙන්ම මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඔයා මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ මෙන්න එහෙම ඕපන් කරගන්න. ඉතින් ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩ කොටුවක් තියෙනවා. ඒ වගේම යට කොටුවක් තියෙනවා. ඉතින් ඔයා ටයිප් කරන්න ඕනේ උඩ කොටුවෙන්. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම ටයිප් කරගන්නකොට ඔයාගේ කීබෝඩ් එක සිංහලට හරව ගන්න ඕනේ. ඒ කියන්නේ හෙළිකුරු එකක් තියෙනවා නම් ඔයා සිංග්ලිෂ් වලට හරව ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය නම මෙතන ටයිප් කරගන්න ඕනේ. ඉතින් මට කැමති නමක් මම ටයිප් කරගන්නවා. ඉතින් ඔයාලටත් කැමති නමක් ටයිප් කරගන්න පුළුවන්. ඉතින් මෙහෙම ඔයා නම ටයිප් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මෙතන තියෙනවා කවිෂා කියලා. ඊට පස්සේ ඔයා යට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන කවිෂා කියලා තියෙනවා. ඉතින් මෙහෙම අනිවාර්යයෙන් දෙකෙන්ම ටයිප් වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන කෝපි කියලා අයිකන් එකක් තියෙනවා. මෙන්න මේ අයිකන් එක උඩ ඔයා එකපාරක් මෙන්න මෙහෙම ක්ලික් කරන්න ඕනේ. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මැසේජ් එකක් ආවා text covid කියලා. ඉතින් ඔයා මෙහෙම අනිවාර්යයෙන්ම මේ මැසේජ් එක ගන්න ඕනේ. හරි, ඊට පස්සේ මේක කෝපි වුණා. ඊට පස්සේ අපි යන්න ඕනේ අර pixel app කියන ඇප්ලිකේෂන් එකට. ඉතින් ඒ ඇප්ලිකේෂන් එකට ආවා. ඉතින් ඔයා මෙතන new text කියන එක delete කරගන්න ඕනේ මෙන්න එහෙම. ඊට පස්සේ ඔයා ඉස්සර copy කරගත්ත එකම මෙතනට මෙන්න මේ වගේ paste කරගන්න ඕනේ. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ ඉංග්‍රීසි අකුරු ටිකක් මේක තේරුමක් නැහැ. ඉතින් අපිට මේක තේරුමක් කරගන්න තියෙන්නේ අපිට සිංහල ෆොන්ට් වලට මේක ඇඩ් කරගන්න ඕනේ. එතකොට තමයි මේක ලස්සනට සිංහල තේරුම එන්නේ. ඉතින් ඔයා හිතනවා ඇති ඔයා ඉංග්‍රීසියෙන් ටයිප් කරගන්න ඕනවා මෙහෙම වැඩ කරන්න ඕනේ නැහැ. මෙතන click කළා වට පුළුවන් මෙන්න මෙතන ඉංග්‍රීසියෙන් නම ටයිප් කරගන්න. ඉතින් ඔයාට ඉංග්‍රීසියෙන් නම ටයිප් කරගන්න නම් අර ඇප් එක ඕනේ නැහැ. හරි, ඊට පස්සේ වැඩ කරන් තියෙන්නේ අපි මේක සිංහලට හරවගමු. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඒක හරවගන්න තියෙන්නේ මෙන්න මෙතන ඒ අකුර තියෙනවා. ඉතින් මෙන්න මේ ඒ අකුර උඩ එකපාරක් ක්ලික් කරන්න. එකපාරක් ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ටැබ් එකක් ඕපන් වෙනවා. ඉතින් ඔයා මෙන්න මේකේ මේ පැත්තට යන්න. මේ පැත්තට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ෆොන්ට් කියලා අයිකන් එකක් තියෙනවා. මෙන්න මේ අයිකන් එක උඩ මෙහෙම ක්ලික් කරන්න. මෙම ක්ලික් කරාම බලා ගන්න පුළුවන් ඔයාලට මෙතන ඉංග්‍රීසි අකුරු ටිකක ෆොන්ට් එකක් තියෙනවා. ඉතින් ඔයා ඉංග්‍රීසියෙන් ටයිප් කරගන්නවා නම් අරහෙම ටයිප් කළා ඔයා මෙතනට ඇහිලා ඉංග්‍රීසි ෆොන්ට් එකක් තෝරගන්න වාගේ ඔයාලට හිතන ලස්සන එකක් තෝරගන්න පුළුවන්. ඉතින් අපි සිංහලෙන් ටයිප් කරේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා මයි ෆොන්ට් කියලා. ඉතින් මෙන්න මේ කුඩේ එක මෙන්න මෙහෙම ක්ලික් කරන්න. මෙම ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ෆොන්ට් එකක් ඕගොල්ලන්ගේ නෑ. ඒකට මගේ තියෙනවා. ඉතින් මගේ තියෙන හේතුව මම මේකට ෆොන්ට් එකක් ඇඩ් කරලා තියෙනවා. ඉතින් ඔයාත් මෙහෙම ඇඩ් කරගන්න ඕනේ. ඔයා ඉතින් මුලින්ම ඇප්ලිකේෂන් එකට එනවනම් ඔයාට මෙතන ෆොන්ට් බලා ගන්න විදිහක් නැහැ. ඉතින් ඔයා ෆොන්ට් ඇඩ් කරගන්න ඕනේ. ඉතින් ඔයාට ෆොන්ට් එක ඇඩ් කරගන්න තියෙන බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ෆයිල් අයිකන් එක. ඉතින් මෙන්න මේ ෆයිල් අයිකන් එක උඩ මෙන්න මෙහෙම ක්ලික් කරන්න. මෙහෙම ක්ලික් කරාම බලා ගන්න පුළුවන් ඔයාගේ ෆයිල් ටික. ඉතින් මම දාලා තියන හතර වෙනියට ලින්ක් එක. ඉතින් ඒ හතර වෙනියට ලින්ක් එක ගිහිල්ලා ඔයා ඒ ෆොන්ට් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් ඒ ඩවුන්ලෝඩ් කරගත්තේ ෆොන්ට් එක ඔයා මෙතනින් ගිහිල්ලා තෝරගන්න ඕනේ. ඉතින් ඔයාගේ ඇත්තේ ඩවුන්ලෝඩ් ෆයිල් වල. ඉතින් ඔයා ඩවුන්ලෝඩ් ෆයිල් වලට ගිහිල්ලා ඔයාගේ ෆොන්ට් ටික තෝරගන්න ඕනේ. ඉතින් මගේ ෆොන්ට් ටිකක් තිබුණා මම ඕගොල්ලන්ට තෝරලා පෙන්නන්නම් කොහොමද මේක පේන්නේ කියලා පෙන්නන්න. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් ඉන්නේ මෙන්න මේ වගේ තමයි සිංහල ෆොන්ට් ටික ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ ඔයා ඩවුන්ලෝඩ් කරගත්ත පස්සේ මෙන්න මේ වගේ නිල් පාට ෆයිල් ටිකක් පෙන්නනවා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඇඩ් කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරපුවම ආගේ ෆෝන් එකට මේ ෆොන්ට් ඔක්කොම ටික ඇඩ් වෙනවා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් ඔයාගේ ෆොන්ට් ටික මෙන්න මෙතන පේනවා. ඉතින් ඔයා මෙතනින් ඔයාට කැමති ෆොන්ට් එකක් තෝරගන්න. ඉතින් මම කැමති ෆොන්ට් එකක් මම දැන් තෝරගන්නවා. ඉතින් ඔයා කැමති ෆොන්ට් එකක් තෝරගත්තට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න ඕකේ කියලා තියෙනවා. ඉතින් මෙන්න මේ ක්ලික් කරන්න. මේ ක්ලික් කරාම බලා ගන්න පුළුවන් ඔයාගේ නම. ඉතින් ඔයා මෙන්න මේක ඔයාට සයිස් එක ඕනි ගන්නට හදාගෙන ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යට තියෙනවා නිකන් වරහණක් වගේ. ඉතින් මෙන්න මේක අල්ලලා ඔයාලා මේක හරව ගන්න පුළුවන් ඔයාට කැමති විදිහකට. ඉතින් මම මෙන්න ඒව හරව ගන්නවා. මේක ගන්නට හරියන නිකන් මේකේ වැඳලා තියෙනවා වගේ පේන. ඊට පස්සේ අපි බලමු කොහොමද මෙන්න මේකේ කලර් එක වෙනස් කරගන්නේ. ඉතින් ඔයා මෙන්න මේ නම උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ පැත්තට ඔයා යන්න. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මෙතන කලර් කියලා අයිකන් එක. ඉතින් මෙන්න මේ අයිකන් එක උඩ මෙන්න මේ ක්ලික් කරන්න. මෙම ක්ලික් කරාම බලා ගන්න පුළුවන් ඔයාට මෙන්න මෙතන මේගොල්ලෝ දෙනවා කලර් ටිකක්. ඉතින් ඔයාලට මෙතන කලර් හරියන්නේ නැත්නම් ඔයාලා බලා ගන්න පුළුවන් මෙතන දන අයිකන් එක තියෙනවා. ඉතින් මෙන්න මේ අයිකන් එක ක්ලික් කරාම ඔයාට ඕනේ විදිහට ඔයාලට කැමති විදිහට මේක කලර් හදා ගන්න පුළුවන්. ඉතින් මම හදා ගන්න යන්නේ නැහැ. මම මෙතන කැන්සල් දෙනවා.
cancel දීලා මං කළු තෝර ගන්නවා. කළු තෝරගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන හරි icon එක තියෙනවා. මෙන්න මේ හරි icon එක උඩ app කපාරක් click කරන්න. එකපාරක් click කරාම බලා ගන්න පුළුවන් ඔයාගේ ලස්සන photo එක මෙන්න මේ වගේ හදලා තියෙනවා ඔයාගේ නම ගහලා. ඉතින් අපි බලමු කොහොමද මෙන්න මේක save කරගන්න තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන save icon එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ icon එක උඩ මෙන්නම් click කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේවාගේ message එකක් එනවා save as image කියලා යටම එක. ඉතින් මෙන්න මේක උඩ එක මෙන්නම් click කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඊතලයක්. මෙන්න මේ ඊතලේ උඩ මෙන්නම් click කරන්න. මේ ඊතලේ උඩ click කරාම බලා ගන්න පුළුවන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන යටම තියෙනවා ultra කියලා. ඉතින් මෙන්න මේකට tick එක දාන්න. Tick එක දාලා ඔයාලට කරන්න දෙන්නේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් save to gallery කියලා තියෙනවා. ඉතින් ඔයා මෙන්න මේ click කරන්න. මේ ක්ලික් කරපුවම ඔයාලගේ බලා ගන්න පුළුවන් image saved කියලා වැටුණා. ඉතින් ෆෝන් එකේ gallery වලට ගිහිල්ලා බලන්න පුළුවන් ඔයා හදපු photo එක. මේ තියෙන අපි හදපු photo එක. ඉතින් ඔයාලට මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment කරන්න. ඉතින් තාමත් මගේ YouTube channel subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් එහෙනම් notification එකත් අනිවාර්යයෙන්ම on කරගන්න. ඉතින් ඕගලන්ට සුබ දවසක්.